ආයිබෝන් මේ වීඩියෝ එක පටන් ගන්න කලින් පොඩ්ඩක් කියන්න ඕනේ. එකක් තමයි channel එක රීබ්‍රෑන්ඩ් කරා. right SL equity watch කියන එක the wise investor කියලා මාරු කරා. ඒත් SL equity watch කියන්නේ wise investor. wise investor කියන්නේ ඉතින් SL equity watch. හරි. ඒකට හේතු කිහිපයක් තියෙනවා. ඇත්තටම දැන් මේ channel එක පටන් ගත්තේ අවුරුදු දෙකක් ඉවරයි. අවුරුදු දෙක anniversary එක තිබ්බ අවුරුදු දෙකකට කලින් පටන් ගද්දී තිබ්බ ඇත්තටම ටෙලර්ස් ඇකඩමි තිබ්බා, සෙනිමා හිටියා, සෙනිමා ඉන්වෙස්ටිං ඊට ඉන්වෙස්ටර් තින් කියලා එක්කෙනෙක් හිටියා. ඉතින් ඒත් එක මට හිතුණා වෙන නමක් දාන්න කියලා SL equity කියන නම දැම්මේ. SL equity watch කියලා. ඊට පස්සේ ඒ වගේම නම දාලා තව එක්කෙනෙක් SL equity guide කියලා එකක් කරනවා. ඊට පස්සේ ඊයේ පෙරේද මම දැක්කා SL watch හරි මොකක් හරි එකක් කියලා පටන් ගන්නවා. ඒ වගේ සිමිලර් නම් දැක්කා SL මොන හරි දාගෙන. ඉතින් ඒත් එක්ක මට හිතුණා මේ දැන් මේක පැටලෙනවනේ හැමෝටම. හරි. එක්ක මම නම වෙනස් කරන්න ඕන කියන එක. අනිත් පැත්තෙන් ගත්තාම මම ඊක්විටි විතර නෙමෙයි ෂෙයා මාකට් එක විතර නෙමෙයි එතනින් එහාට තව දේවල් කතා කරනවා. හරි. ඒ හින්දා ඔය ඔක්කොම කල්පනා කරලා මට හිතුණා මේක මොකද තව දෙයක් දැක්කා ඊයේ පෙරේද මම දැක්කා සෝෂල් මීඩියා කියන්නේ Facebook group එකකම හරි channel එකකට ලොකු blame එකක් ඇවිල්ලා තිබ්බා. ඒ blame එකේදී ගොඩක් කට්ටිය point කරේ වෙන channel එකක්. හැබැයි ඒ අතරේ මාත් යන SL equity නමින් යන හින්දා නිකන් මටත් අහක යන කුණු ඇඟේ වදින්න පුළුවන් කියලා හිතුන හින්දා ඉතින් තේරුමක් නැහැ. හරි කියලා මං හිතුවා මම නමත් වෙනස් කරගෙන පොඩ්ඩක් appearance එකත් වෙනස් කරගෙන මාරු වෙන එක හොඳයි කියන එක. හරි. එතකොට Twitter එකත් ඒ විදිහට මාරු කරා. හැබැයි මගේ user name එක තාම ඒ විදිහට යන්නේ SL equity. මේකෙත් නම වෙනස් කරා YouTube එකෙත්. පාලන බැන එක එහෙම තියෙනවා. මම ඒක පොඩ්ඩක් වෙනස් කරන්න ඕන. හරි. මේ වීඩියෝ එකේ පොඩ්ඩක් කතා කරන්න හිතුණා මේ ගොඩක් කට්ටියට අයිඩියා එකක් නැහැ මේ ප්‍රයිමරි ඩීලර්ස්ලා මොකද්ද එයාගේ බිස්නස් එක මොකද්ද කියන්නේ අපි දැක්කා මේ CALT right Capital Alliance PLC එකයි FC First Capital Treasury FCT කියන එක එතකොට ඒකේ holding company එක වෙන්නේ First Capital Holding PLC එක CFVF කියන එක මේ තුනේම අපි දැක්කා price appreciation එක හරි trend එක හරි strong ඇයි මෙහෙම වෙන්නේ කියන එක සමහර අයට ගැටලුවක් සහ ඉතින් මොකද්ද රීසන්ස් කියන එක පොඩ්ඩක් කතා කරලා බලන්න හිතුණා. හරි. දැන් මේ ප්‍රයිමරි ඩීලර් කියන්නේ ප්‍රයිමරි ඩීලර් තමයි මේ අපේ කියන්නේ අපිට හැමෝටම ගිහිල්ලා ගවර්න්මන්ට් සිකියුරිටිස් ගන්න බෑනේ බොන්ඩ් ගන්න බෑ. හරි. ඒව ගන්න පුළුවන් කට්ටියක් ඉන්නවා. අපි ඒගොල්ලන්ට කියන්නේ ප්‍රයිමරි ඩීලර්ස්ලා. ඒතර ඒගොල්ලෝ තමයි ප්‍රයිමරි මාකට් එක මේ ඩීල් කරන්නේ. ඒක ඊට පස්සේ තමයි ඒගොල්ලෝ ත්‍රූ තමයි සෙකන්ඩරි මාකට් එකට එන්නේ. Primary dealers අපි PD කියලා කියනවා financial intermediaries who help in developing the primary and secondary market for government securities. හරි එතකොට රජයක් නිකුත් කරන බැඳුම් කර කියන සිංහලෙන් කියනවා right එතකොට treasury bills හරි treasury bond හරි මේවට immediate access තියෙන primary dealers වලට. හරි primary dealers borrows money and buy government securities right the spread between the cost of borrowed funds and the yield on the government securities provide the primary dealers with the net interest income. So the මේගොල්ලෝ right දැන් banks වලට පුළුවන් banks deposit ගන්නවා. right ඒතකොට කට්ටිත් යම් ප්‍රමාණයකට investment තියනවා. දැන් non banking primary dealers ලා ඉන්න banking primary dealers ලා ඉන්නවා. හරි මම ඒක මොනවද කියලා කියන්න. ඒතකොට මේගොල්ලෝ සමහර කට්ටිය market එකෙන් ගන්න borrowed කියන්නේ ඒතකොට අපි කියන්නේ FD එකකට හරි මොකද එයා deposit එකට දෙන rate එක. ඒ rate එක තියාගෙන government එකෙන් securities ගන්නවා. right ඒතකොට ගවර්න්මන්ට් එකේ ඒ සිකියුරිටිස් වලට කැපිටල් එකක් පේ කරනවා. එතකොට දැන් තියෙන්නේ ඩොලර් ඩොමිනේටඩ් right ඉන්ටර්නැෂනල් සවරින් බොන්ඩ්ස් කියන්නේ අපි ඉන්ටර්නැෂනල් දුන්නේ ඩොලර් බොන්ඩ්ස් right එතකොට හැබැයි ඒව තමයි නවත්ත තියෙන LKR බොන්ඩ්ස් වල එහෙම ප්‍රශ්නයක් නැහැ මොකද LKR කියනවා කියන්නේ ඒක රිස්ක් ෆ්‍රී මොකද ගවර්න්මන්ට් එකට සල්ලි අච්චු ගහලා හරි දෙන්න පුළුවන්. සල්ලි අච්චු ගහලා දෙනවා කියන එක හරි ක්‍රමෙ නෙමෙයි නමුත් ඒක තමයි ක්‍රමේ. එතකොට මේගොල්ලෝ බිස්නස් එක කරන්නේ එහෙමයි සල්ලි ගන්නවා right ඒක ඉන්වෙස්ට් කරන ගවර්න්මන්ට් සිකියුරිටිස් වල. දැන් තියෙන තත්ත්වය බලපුවහම බැංක්ස් ගත්තත් බැංක්ස් වලින් ලෝන් යන්නේ මේක දවස්වල ලෝන් කවුරුත් ගන්නේ 25% විතර දීලා. right ඒක බිස්නස් එක්ස්පැන්ෂන් එකක් නේ. ඒගොල්ලෝ කරන්නේ ඕගොල්ලන්ට හයි රේට් එකක් දීලා. දැන් මම දැක්කා HNB 3% දෙන 1 million deposit කරනවා නම් 18 months වලට right 24 වෙන්න ඕන. එතකොට ඒගොල්ලෝ කරන්නේ ඒක අරන් දාන government securities වල. එතනින් ගන්න 30% 29% විතර. right ඒක තමයි බිස්නස් එක.
එතකොට කොහොමද දැන් මේක මේ ගොඩක් කට්ටිය මේ කියන දෙයක් තමයි මේ ප්‍රයිමරි ඩීලින් බිස්නස් එක ඉන්ටරෙස්ට් සයිකල් එකට රිවර්ස්. ඒ කියන්නේ ඉන්ටරෙස්ට් රේට් වැඩි වෙනකොට මේගොල්ලොන්ට ඒක ඩිස්ඇඩ්වාන්ටේජ් එකක්. ඉන්ටරෙස්ට් රේට් එක අඩු වෙනකොට මේක ඇඩ්වාන්ටේජ් එකක්. ඒක කොහොමද කියන එක මම පොඩ්ඩක් කතා කරන්න how they make money කියන එක. තේරුණාද? ස්ටෙඩි ඉන්ටරෙස්ට් රේට් සිනාරියෝ. ඒ කියන්නේ ඉන්ටරෙස්ට් රේට් එක ෆ්ලක්චුවේට් වෙන්නේ එක ගානකට තියෙනවා. රයිට්? يعني අපි දැක්ක අවුරුදු 3ක විතර කලින් මම හිතන්නේ 12ට 13 ඒ රේට් එක සෑහෙන කාලයක් තිබ්බා. ඒතකොට in this scenario the trading opportunities for primary dealers are limited. ඒතකොට ඒගොල්ලෝ ට්‍රේඩ් කරන්න බෑ. ඒ කියන්නේ ගන්න සිකියුරිටි එක තව කෙනෙකුට විකුණන්න බෑ. විකුණන්න බෑ නෙමෙයි. විකුණන්න පුළුවන්. ඒකෙන් capital gain එකක් ගන්න පුළුවන් chances අඩුයි. right? Thus the principal source of profitability is the net. අංකිය වගේ ගත්ත බරොඩ් එකයි government security එකේ difference එක. හරි? ඒක තමයි profit එක. A higher net worth of primary dealer results is relatively lower level of borrowings and helps in improving the profitability of the primary dealer. ඒක පුළුවන් තරම් අඩුවට borrowing ගන්න තරමට අර government security එකේ gap එක වැඩි වෙන තරමට ඔයගේ profit එක වැඩි වෙනවා. හරි? දැන් CALT ළඟදී ආවේ දැන් CFVF කියන්නේ ඉතින් අවුරුදු 10 12ක follow කරන share එකක්. rate එක steady යනකොට CFVF එකේ profit එක constant level එක වගේ තියෙනවා. හරි? ඒක up and down වෙනකොට ඔක වෙනස් වෙනවා. තේරෙනවද? Falling interest rate is scenario, right? In this scenario, the trading opportunities are plenty. The primary dealers make use of the falling interest rate regime to actively trade in their government securities portfolio. දැන් ඒ කියන්නේ මෙහෙමයි. දැන් ඔයාගාව තියෙනවා government bond ගත්තොත් 130, right? 130 බොන්ඩ් එකක් තියෙනවා කියන්නේ 130ක ඉන්ට්‍රස්ට් එකක් තියෙන එක. එතකොට දැන් මේක රේට් කට් එකක් ගිහිල්ලා හරි අපි හිතමුකෝ මේ අපි මේ බේසිස් පොයින්ට්ස් ගන්න එක අඩු වෙන හරි මොකක් හරි රයිට්. එතකොට අපි හිතමු මේක 25ට ආව කියලා. එතකොට 25ට තමයි දැන් මැක්සිමම් දෙන්නේ ගවර්න්මන්ට් එකේ බොන්ඩ් එක. රයිට්. එතකොට 25ට නම් මැක්සිමම් අර 30ට ගත්ත බොන්ඩ් එකට හයි වැලියු එකක් තියෙනවා. ඒක කැපිටල් ගේන් එකක් කරලා විකුණන්න පුළුවන්. තේරුණාද? ඒ කියන්නේ රේට් එක පල්ලෙහාට එන්න හයි රේට් එකට කලින් ගත්ත බොන්ඩ්ස් වල වටිනාකම වැඩි වෙනවා. ඒවා කැපිටල් ගේන් එකක් කරන් මේවා පුළුවන්. right? එතකොට මේක වෙන්න රේට් එකේ sharp decline එකක් තියෙන්න ඕන. ඒ sharp decline එක 50 basis point උනත් ඇති. right? 100 basis point කියන්නේ 101ක්. හරි? basis point කියන්නේ එහෙමයි. 101කින් drop උනත් ලොකු capital gain එකක් තියෙන companies වල primary dealers වල. හරි? But at the same time, the net interest income would reduce as the spread between the borrowing cost and investment yield decline. ඒක තේරෙනවනේ. දැන් ඔයා borrowing cost එක ඔයා හිතන්න ඔයාගේ borrowing cost එක 120යි. right? 130ක් තියෙදි government security එකේදී ඔයාට 110ක් විතර difference එකක් තියෙනවා. මම example එකක් ගන්න. දැන් government security එකේ government එකෙන් දෙන bond එකේ එක 25ට ආපුවාම අර margin එක අඩු වෙනවානේ. ඒතර margin එකෙන් ගන්න දැන් මේක අනිත් පැත්ත කොහොමද? rising interest rate scenario. දැන් මේක තමයි හරිම challenging situation එක. right? දැන් අපි මේ ආණ්ඩුව දැන් මෙයා ලන්දලා ලාපු ගම රේට් එක 107න් වැඩි කරානේ. right? ඒකේ impact එක ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මේ impact එක මේ වගේ negatively පෙන්වන්න ඕන. right? එතකොට රේට් එක වැඩි වුණාම මොකද වෙන්නේ? ඔයාගාව අපි හිතමු දැන් ඔයාට තියෙනවා ඔයාගේ බොන්ඩ් එක ඔයාලා ළඟ තියන්නේ බොන්ඩ් එක 120යි තියෙන්නේ. හරි? එකපාරට මේක 125 එතකොට මොකද වෙන්නේ? අර බොන්ඩ් එකේ වටිනාකම අඩු වෙනවා. ඒතකොට ඔයාලට ඒක ට්‍රේඩ් කරන්න බෑ. ඇයි 30ට තියෙන බොන්ඩ් එකක් තියෙදි කවුද 20 බොන්ඩ් එක ගන්න? 20 බොන්ඩ් එකේ වටිනාකම අඩු වෙනවා. අරකේම අනිත් පැත්ත. තේරුණාද? right? In this scenario, the PD faces a difficult time on both net interest income and making profit on trading operations. මේක තමයි හරිම මේ professionally manage කරන situation එක මේගොල්ලෝ. In such periods, as the call money rates become volatile, the funds cost of the primary dealer could increase and thereby affecting the net interest income of the primary dealer. With the rise in interest rate, the prices of government securities fall, which may result in primary dealer booking loss, reducing its scale of operations. තේරුණාද? ඔක තමයි කතන්දරේ. ඒක තමයි CFVF සමහර කාලවල ඔක මේ negative EPS එකක් පෙන්නන්නේ.
දැන් ඕක තමයි මේ බිස්නස් එන්නවා මේක වටහා ගන්න. උඟක් අතිට ඔක තේරෙන්නේ. හරි. ඉතින් ඒක කවුරුත් තේරුම් කරලා දෙන්නෙත් නැහැ. දැන් මේක දැන් මම මේ ඕ ලෙවල් එක කොමර්ස් කරපු මිනිස්සෙ නේ මම බැංක කෙනෙකුත් නෙමෙයි. මගේ ෆීල්ඩ් එක වෙනස්. හැබැයි ඉතින් මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන කට්ටියවත් මම දැකන මේක හරියට තේරුම් කරලා දෙනවා. ඒක හරි වැරදි ඉතින්. Authorized primary dealers central banking approve කරපු කට්ටියක් ඉන්න. Bank of Ceylon එකේ primary dealer unit එක. ඊට පස්සේ Capital Alliance PLC CALT එක. right? Commercial bank එකේ primary dealer unit එක තියෙනවා. First Capital Treasuries කියන එක. right? First Capital Treasuries තමයි deal කරන්නේ. ඒකේ parent company එක තමයි First Capital Holding කියන්නේ CFVF එක. CFVF එක යටතේ එනවා First Capital Stock Broker ඉන්න එකයි ඊට පස්සේ Asset Management ඊට පස්සේ Mergers Acquisition manage කරන යාම්ස් ඔක්කොම ටික. ඒක First Capital Treasuries තමයි FCT එක තමයි මම ඩීල් වෙන්නේ. ඊට පස්සේ equity securities තියෙන මේක HNB එකේ partnership එකක් කියන්නේ. NSB fund management එක තියෙන People's Bank එකේ primary dealer unit එක තියෙන Ceylon Bank එකේ primary dealer unit එක තියෙන Wealth Securities තියෙන මේක යන මට ලොකු idea එකක් නැහැ. Suspended තුනක් තියෙනවා. හරි. එකක් තමයි interest securities. මේක 2012 විතර මාකට් එකේ ට්‍රේඩ් වුණා. PLC එකක් ඒක සස්පෙන්ඩ් කරා මොකක් හරි ෆ්‍රොඩ් එකක් ගිහිල්ලා. right මිස්මැනේජ්මන්ට් එකක් ගිහිල්ලා ඒක සස්පෙන්ඩ් කරා. දැන් තාම ට්‍රේඩ් වෙන්නේ නැහැ. හරි. ඉස්සර CFVF එකයි ඔය ECL මට මතක නැහැ. හරි. interest එකයි තමයි ට්‍රේඩ් වුනේ. perpetual treasuries කියන්නේ ඔයගොල්ලෝ දාන අර බොන්ඩ් ස්කෑම් එකත් එක්ක. හරි බැඳුම් කරවංචාව කියන්නේ ඒකත් එක්ක සස්පෙන්ඩ් කරපු එක පෑන් ඒසියා බැංකුවේ ප්‍රයිමරි ඩීලර් යුනිට් එක සස්පෙන්ඩ් වෙලා තියෙනවා. ඒකේ හේතුව මම හරියටම දන්නේ නැහැ. මොකක් හරි ඔක රීසන් එකක් යන්නේ. නේ? ඒක තමයි සමහරවිට ඔය announcement දෙන්නේ පෑන් ඒසියා බැංකුවේ ප්‍රයිමරි ඩීලර් යුනිට් එක ඔයගොල්ලන්ට කරන්න බෑ. හැබැයි අනිත් ෆන්ක්ෂන්ස් බැංකුවේ අනිත් ඒවා ඔක්කොම කරගෙන යන්න පුළුවන් කියන එක. හරි. හරි. දැන් මෙහෙමයි. දැන් මොකක්ද ඉස්සරහට වෙන්න පුළුවන් කියන එක. හරි. දැන් මේ තියෙන්නේ දැන් සෙන්ට්‍රල් බැංක් එකෙන් අපි ක්‍රෙඩිටර්ස්ලාට ප්‍රසන්ට් කරු ප්‍රසන්ටේෂන් එක. ඒතකොට ඒගොල්ලෝ ෆෝකාස්ට් එකක් දුන්නා. මේ ෆෝකාස්ට් එක අපි මේ අවුරුදු 2024 වෙනකොට අපි කොතනද අපේ රෝඩ් මැප් මොන ලෙවල් එකකටද ගේන්න ඕන කියන එක. ඒතකොට අපේ රියල් GDP එක දැන් මේ අවුරුදු -87 ඊළඟ අවුරුදු -3 24 වෙනකොට පොසිටිව් ගන්නවා කියන එක. හරි. ප්‍රයිමරි බැලන්ස් එක 24 2024 ෆයිනෑන්ෂියල් එකේ 0.8කට ගන්නවා කියන එක. මේක තමයි මේගොල්ලෝ ක්වෙස්චන් කරලා තිබ්බේ too optimistic කියන එක. ඉන්ෆ්ලේෂන් එක 106ක ලෙවල් එකකට ගන්න ඒක ස්ටේබල් කරලා ගන්නවා කියන එක. ඉන්ෆ්ලේෂන් එක කොහොමද ඉකොනොමි එක තියෙන්න ඕනනේ. හරි. එහෙම නැතුණු ප්‍රශ්නයක් වෙනවා. එතකොට මේ අවුරුද්ද දැන් තියෙන එක මේ අවුරුද්ද ඉවරනකොට 148යි ලබන අවුරුද්ද වෙනකොට 130ක විතර ඊළඟ අවුරුද්ද වෙනකොට 106ක. එතකොට දැන් තියෙන ඉන්ට්‍රස්ට් රේට් right ඒවත් ඩික්ලයින් වෙන්න ඕන. ඉන්ෆ්ලේෂන් එක සාපේක්ෂව ඒක අඩු වෙන්න ඕන. හරි. මේක තමයි සෙන්ට්‍රල් බැංක් එකේ ෆෝකාස්ට් එක. ඊට පස්සේ මේ තියෙන ෆස්ට් කැපිටල් මෙයාලගේ රිසර්ච් එකක් දුන්නා. දැන් එයාලා ફોકસ කරන්නේ economy giving the rise to probability of a rate cut. rate cut එකක් එන්න පුළුවන් fourth quarter 2022. හරි. To first quarter 2023. right. Although the lower probability of 10 to 20%. lower probability එකකින් යන්න පුළුවන් rate cut එකක් කියන එක. හරි. මේ අවුරුද්දේ අන්තිම quarter එකත් එක්ක. Rate cut is likely to be strong probability towards second quarter 2023 right. ඒතකොට ලබන අවුරුද්දේ second quarter එක වගේ වෙනකොට මේකේ possibility එකක් එන්න පුළුවන් කියන එක තමයි මේගොල්ලෝ focus කියන්නේ. ඒ කියන්නේ අප්‍රේල් 23 අප්‍රේල් වගේ වෙනකොට 150කින් විතර rate එක අඩු වෙන්න පුළුවන් කියන එක. හරි. ඒක තමයි යාළුවගේ forecast එක. ඉතින් මේගොල්ලෝ කියනවා මේක 2023 දෙසැම්බර් වෙනකොට 118ක ලෙවල් එකට එන්න පුළුවන් ප්‍රයිම් ලෙන්ඩින් රේට් එක 116ක් වගේ. ඔය රේට් එකට එන්න පුළුවන් කියන එක. දැන් ඕක තමයි සත්‍ය. හරි. එතකොට මේවා දැන් ඇයි මේ තුනම ඇප්‍රීසියේට් වෙන්නේ? මේ තුනම ඇප්‍රීසියේට් වෙන්නේ රයිට් මේ රේට් කට් එක ආපුවාම මේක ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් කරයි කියන උපකල්පනේ මත. හරි. දැන් මගේ පර්සනල් එක නම් මේක අර ටිකක් කල් වැඩි මේක පික් වෙන්න ගත්තා. හරි. මාත් පොඩ ප්ලෑන් කරලා තිබ්බේ හිමීට තව ටික ලං වෙලා මේක ගන්න කියන එක. හැබැයි ඉතින් මේක ෆයර් වුණා රයිට්. දැන් අපි ගත්තොත් එහෙම දැන් මේ ගිය දවස් දෙක තුනේ හරි. කැල්ටි එක තිබ්බේ 14. දැන් අද 18ට ඇවිල්ලා තියෙනවා. එතකොට CF green තියෙන CFVF රයිට්. ඒකත් සෑහෙන ඇප්‍රීෂিয়েට් වුණා රයිට්. FCT එකත් එහෙමයි. මේක පොඩ්ඩක් වැරදිම දාලා තියෙන එක. FCT එක ඔෆ්ස් Treasury කියන එක.
මේ දෙකම ගිහිල්ලා තියෙන්නේ. හරි. දැන් මේ තුනේම ඇප්‍රීසියේෂන් එක බලපුවම කැල්ටි පොඩ්ඩක් chances තියෙනවා තව ටිකක් යන්න. හරි. ඉතින් මේක තමයි தත්ත්වය. මම කියන්නේ දැන් මේව ගන්න මට එහෙම රෙකමෙන්ඩේෂන් දෙන්න බෑ. හැබැයි ඕක තමයි රීසන් එක. ඕක තමයි මේ බිස්නස් සිනාරියෝ එක. ඕක තමයි මේ ඉන්වෙස්ටර්ස්ලා උපකල්පනය කරන එක. තේරුණාද? එතකොට මේ තුන විතරක් නෙමෙයි අර මං කියෝ වගේ කමර්ෂල් බැංක්ස් වලත් තියෙනවා. කමර්ෂල් බැංකේ සම්පත් බැංක් එකේ තියෙනවා ප්‍රයිමරි ඩීලර් යුනිට් එකක්. ඒවත් ප්‍රොෆිට් කරන්න පුළුවන් මේ සිටුේෂන් එකත් එක්ක. හරි. මං හිතනවා ඔයගොල්ලන්ට අයිඩියා එකක් හම්බෙන්න ඇති කියලා. right, thank you very much.